Just married, new home, beautiful moments, and lots of what do we eat? බඩගිනි. මං කිව්වේ it's always about food අපේ ගෙදර. හැබැයි අපි තාම ගෙදරට සෙටල් වෙන වැඩත් එක්ක මට ලොකුවට උයන්න හම්බ වුණේ නැහැ. ඒ කියලා ඉතින් අපි දෙන්නට බඩගින්න ඉන්නත් බෑනේ. Right on time. <laughs> මේක තාම උණුයි. This is what I love about ordering meals from Pick Me Food. Pick Me Food එකෙන් කෑම ඕඩර් කරාම කෑම එක එක්ස්ප්‍රස් ස්පීඩ් එකෙන් ඩෙලිවර් කරනවා. අනිත් හොඳම දේ තමයි එක්ස්ප්‍රස් ඩෙලිවරි එකට කිසිම එක්ස්ට්‍රා චාර්ජ් එකක් ඇඩ් වෙන්නේ නැහැ. D, come down, food is here. ඔයා තාම Pick Me Food.